YouTube කරන TikTok කරන හැම කෙනෙකුට අවශ්‍ය දෙයක් තමයි ලයිටින් කියන්නේ. ඉතින් ලයිටින් තිබ්බේ නැතුනොත් අපේ වීඩියෝ එකේ ක්වොලිටි එක අඩු වෙනවා. ඉතින් ඒක හැම කෙනෙක්ම දන්නවනේ. ඉතින් මම ඇචීව්මන්ට් එකක් කරා මගේ channel එකට. මම මේ ring light එකක් buy කරා. ඉතින් මම මේ අද මේ ring light එක unboxing වීඩියෝ එකයි එතකොට මේ ring light එක ගැන deeply කතා කරනවා මේ වීඩියෝ එකෙන්. ඉතින් තාමත් ඔයා අපේ channel එක subscribe කරේ නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක වල bell icon එක ඕල් දාලා තියාගන්න. එතකොට තමයි මම දාන වීඩියෝ එක ඉක්මනින්ම ඔයාලට notification මාර්ගයක් ඔස්සේ බලා ගන්න හම්බෙන්නේ. එහෙනම් දැන් යන් අපි වීඩියෝ එකට.
ඉතින් guys අද වීඩියෝ ගැන මොකද හිතෙන්නේ? වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලට මොකක් හරි ගැටලුවක් තියෙනවා ඒක කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයා මීට වඩා දෙයක් දන්නවනම් ඒකත් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඉතින් මම මේ වෙනකොට බෝයා M1 කියන මයික් එකත් buy කරලා ගෙනත් තියෙනවා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් ඒ මයික් එක ගැන deeply කතා කරමු. ඉතින් ඔයා මේ වීඩියෝ බලන්න කැමති නම් ඔයා අනිවාර්යයෙන්ම අපේ channel sub කරලා තියාගන්න. එතකොට ඔයාලට notification එක මාර්ගයෙන් ඔයාට මේ වීඩියෝ බලා ගන්න පුළුවන්. එහෙනම් අද අපි සමු ගන්නවා.